අයිබෝවන් යථාර්ථවාදීව ලෝකය දෙස බලන්නට සත්‍ය සිදුවීම් සම්පින්ඩනයක පුවත් දිගහැරුම ශ්‍රද්ධා රූපවාහිනී 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් මම කසුන් සේනානායක ප්‍රථමයෙන් අවධානය දවසේ තතුරගත් ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත. උත්තම ශ්‍රී ධාතු වන්දනා පුණ්‍ය මහෝත්සවය ඇරඹෙයි. සංවිධානාත්මක ප්‍රචණ්ඩ ක්‍රියා පාලනය සම්බන්ධව පොලිසියෙන් පැහැදිලි කිරීමක්. විදුලි බල මණ්ඩලයට අඛණ්ඩව ඉන්ධන සපයන්නැයි නියෝගයක් ලබා දෙන ලෙස ඉල්ලා මහජන උපයෝගිතා කොමිසම ශ්‍රේෂ්ඨ අධිකරණයට තම විශ්වාස භංගයට විදේශ රටක අතපෙවීමක් ගැන පාකිස්තාන අගමැතිගෙන් ප්‍රකාශයක්. දහසකට ආසන්න උතුම් ධාතුන් වහන්සේලා සියැසින් දැක බලා ගන්නට අවස්ථාව උදා කරන උතුම් ශ්‍රී ධාතු වන්දනා පුණ්‍ය මහෝත්සවය අදින් ආරම්භ වුණා. මෙම පුණ්‍ය මහෝත්සවය අප්‍රේල් මාස 10 වන දින දක්වා පොල්ගහවෙල මහමෙවුනාව භාවනාසපු පරිශ්‍රයේදී පැවැත්වෙනවා. ශ්‍රී ධාතු වන්දනා පුණ්‍ය මහෝත්සවය. උත්තම ශ්‍රී ධාතුන් වහන්සේලා නෙත් පුරා දැක ගනිමින් හිත් පුරා පින් පුරන්නට ලැබෙන දුර්ලභ වූ පුණ්‍ය කටයුත්තක සමාරම්භය අද සිදු කෙරුණා. භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේගේත් 80 මහා ශ්‍රාවකයාණන් වහන්සේලාගේත් අනුපුතු මිහිඳු මහරහතන් වහන්සේගේත් ඇතුළුව උතුම් ධාතුන් වහන්සේලා දහසකට ආසන්නව සියැසින් දැක බලා ගන්නටයි මෙම අවස්ථාව විවරව ඇත්තේ. උත්තම ශ්‍රී ධාතු වන්දනා පුණ්‍ය මහෝත්සවය ලෙසින් පැවැත්වෙන මෙහිදී පොල්ගහවෙල මහමෙවුනාව භාවනාසපු පරිශ්‍රයේ සුපිහිටි සිරි ගෞතම සම්බුද්ධ රාජ මාලිගයේ උතුම් සුගන්ධ කුටියේදී ධාතුන් වහන්සේලා වන්දනාමාන කිරීමට අවස්ථාව සලසා තිබෙනවා. උදෑසන 6 සිට රාත්‍රී 11 දක්වා උතුම් ධාතු වන්දනා පුණ්‍යෝත්සවය පැවැත්වෙනවා. විවිධ අසීරු පීඩා ඇති කාල සීමාවක උතුම් ධාතුන් වහන්සේලා වන්දනා කොට ත්‍රිවිධ රත්නයේ ආශිර්වාද ලබා ගන්නට ආරම්භක දිනය වූ අද දිනේම සදැහැතියන් විශාල පිරිසක් පොල්ගහවෙල මහමෙවුනාව භාවනාසපු පරිශ්‍රයට පැමිණ සිටියා. එලෙස පැමිණෙන සදැහැතියනට අවශ්‍ය දන්සැල් කිහිපයක්ම අසපු පරිශ්‍රයේ සංවිධානය කර තිබෙනවා. උත්තම ශ්‍රී ධාතු වන්දනා පුණ්‍ය මහෝත්සවය එළඹෙන අප්‍රේල් මාස 10 වන දින දක්වා පැවැත්වෙනවා. සසර පුරා බොහෝ කල් සැප සාදා දෙන ධාතු වන්දනාවෙන් ලැබෙන දුර්ලභ පුණ්‍ය සම්පත්තිය මනසේ රැස් කර ගන්නට සදැහැති ඔබටත් උත්තම ශ්‍රී ධාතු වන්දනා පුණ්‍යෝත්සවය සමගින් එක්වන්නට මෙත් සිතින් ආරාධනා. අර්බුද මැද අර්බුද විසඳීමට ගොස් අර්බුද නිර්මාණය නොකරගන්නට මේ සටහන බලන්න. ඊයේ මිරිහාන නගර මැත්තේ ජනතාව පවතින අර්බුදය විසඳන ලෙස ඉල්ලා විරෝධතාවයක නිරත වුණා. ඊයේ පස්වරුවේ ආරම්භ කළ එම විරෝධතාවය පසුව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ පෞද්ගලික නිවස පිහිටි මිරිහාන පැංගිරිවත්ත මාර්ගය අසලට පැමිණියා. ඒ සමග ජනතාව කලහකාරී ලෙස හැසිරෙනු දක්නට ලැබුණා. පොලිසිය පොලිස් කැරලි මර්ධන ඒකකයේ පැමිණ විරෝධතාකරුවන් මැඩ පැවැත්වීමට උත්සාහ දැරුවේ ඒත් සමගයි. මේ අතර කොළඹ නුවර ප්‍රධාන මාර්ගය කැලණිය දලුගම ප්‍රදේශයෙන් අවහිර කරමින් ඊයේ රාත්‍රියේ තවත් විරෝධතාවයක් පැවැත්වුණා. සිදුවීම් එසේ වාර්තා වෙද්දී අපි යළිත් සිහිපත් කළ යුතු කාරණාවන් මෙසේ අපේ වාර්තාවට එක් වුණා. මේ කාල පරිච්ඡේදය හරිම අපහසුයි. ඔබටත් මටත් අපහසුතාවයට හේතු පහදන්න ඕමනා නොවෙන්නේ ඒ අපහසුතාවයන් අපි හැමෝම අත්විඳින නිසා.
ඒ අපහසුතාවයන් දරාගත නොහැකි වූ තැන මිනිසුන් විරෝධය දැක්වීම ඇත්තටම සාමාන්‍ය දෙයක්. ඒත් විරෝධය දක්වන විදිය එකතු විය යුතු විදිය නිවැරදිම ක්‍රමවේදේද කියන කාරණය අපි මතකෙහි තබාගත යුතුයි. යම් අර්බුදයක් හමුවේ විරෝධය දැක්වීමට අයිතියක් අප හැමටම රටේ පුරවැසියන් ලෙසින් ලැබී තිබුණත් රටේ නීති ප්‍රවාහය ආරක්ෂක විධි විධාන අභිබවා යන්නට අපට අයිතියක් නැහැ. ඇතැම් විට එලෙස නීතිය අභිභවා යන්නට යත්න දරනවා නම් එතැන ඇතිවන්නේ තුවාල ලැබීම් ජීවිතහානිවීම් විය හැකි. අප කිසිම දිනයක උගත් පාඩම් පසු පරිච්ඡේදයට ගලපන අය නෙවෙයි. ඇතැම් විට පාඩම් සංසිදුවන්නට පිටු ගලවා දමා අලුත් පරිච්ඡේද ලියන අය. සිදුවීම් දාමයක් සිදු වුණත් සිදුවීම් සැනකින් අමතක කරන පිරිසක් අපි. එනිසා සමහර විට ඔබට මට අපේ අපේක්ෂාවන් ඉටුකරගන්න බැරිවෙන්න ඇතේ. මේ රට වෙනුවෙන් අපි නැවතත් සිතිය යුතු කාලයක්. නැතිනම් අර්බුද හමුවේ වියරු වැටීම් අතර විප්ලවය එකම විසඳුම නොවනු ඇති. අර්බුදය පාලනයට ගන්නා උත්සාහයන් අතර ගල්මුල් හෙලීම් අවි ආයුධ අතට ගැනීම් වියරු වැටීම් නොමැතිනම් එතැන සාමකාමී විරෝධයක් තුළින් සාමකාමී අනාගතයක් උරුමවනු ඇතේ. රටේ අනාගතය දරුවන්ට නිසා දරුවන් දැන් විදින අර්බුදකාරී ජීවිත ඕනෑම අයෙකුට තේරුම් ගැනීම අපහසු නැහැ. ඒත් පාලනය වෙනස් විය යුතුයි කියනවා නම් ඒට සුදුසු පාලන තන්ත්‍රයක් තිබිය යුතුයි. පාලකයෙක් සිටිය යුතුයි. නැතිනම් ඔබ අප පතන දරුවන්ගේ අනාගතය අපේ දෑස් මානයේම බිඳ වැටෙනු ඇති. මේ සිහි බුද්ධියෙන් සිටිය යුතු මොහොතක්. හදවතින් නෙවෙයි නුවණින් සිටිය යුතු මොහොතක්. අපේ රට ගැන දෙවරක් සිටිය යුතු මොහොතක්. අපි පොඩ්ඩකට නවතිමු. හිතමු අපේ ලක්මව ගැන. මහා විරෝධතා පාලක පන්තියේ වැරදි සිරගෙවල්වල සිටින ජනතාව මිනි මැරුම් වංචා දූෂණ. ඔව් මේ හැම ඉදිරියේ ඇය නිහඬයි. ගිහින් බලන්න ඇගේ ගුණ. ඔබ වෙනුවෙන් ඔබේ දරුවන් වෙනුවෙන් ලංකා මාතාව සියල්ල සමසිතින් ඉවසා සිටින හැටි බලන්න. අපේ හදවතේත් ඔබේ හදවතේත් වේදනාව හොඳින්ම හඳුනන්නේ ඇයයි. එනිසා ඇය වෙනුවෙන් අපි අවස්ථාව එනතුරු බලා හිඳිමු. ඊයේ මිරිහානේදී ඇති වූ කලහකාරී සිදුවීම සම්බන්ධයෙන් අද පොලිසිය විශේෂ ප්‍රකාශයක් සිදු කළා. ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති ජ්‍යෙෂ්ඨ පොලිස් මාධ්‍ය ප්‍රකාශක නීතිඥ අජිත් රෝහණ මහතා සඳහන් කළේ මෙම සිදුවීමේදී පොදු දේපළ වලට රුපියල් මිලියන 39කට අධික අලාභහානියක් සිදුව ඇති බවයි. ඊයේ දින සිද්ධිය පිළිබඳව සලකා බැලුවොත් ඊයේ දින සවස 6ට පමණ 200කට ආසන්න පිරිසක් නුගේගොඩ මිරිහාන ජුබිලි කණුව ප්‍රදේශයේදී සාමකාමී උද්ඝෝෂණ ව්‍යාපාරයක් පවත්වනු ලැබුවා. වගේම එම උද්ඝෝෂණ ව්‍යාපාරය ඉන් පසු රාත්‍රී 9 වන පමණ වන විට ඊට වඩා ඉදිරියට පැමිණ පැංගිරිවත්ත පාර ආසන්නයේදී පවත්වනු ලැබුවා. ඒ හැම අවස්ථාවකදීම පොලිසිය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් රටේ පුරවැසියෙකුට තිබෙන අයිතිය තහවුරු කරමින් එනම් භාෂණයේ ප්‍රකාශනය සහ අදහස් ප්‍රකාශ කිරීමේ නිදහස තහවුරු කරමින් ඒ සඳහා අවශ්‍ය සහයෝගය ලබා දුන්නා. කිසිම ආකාරයක ප්‍රතිරෝධය පෑමක් එසේත් නැතිනම් බලය පාවිච්චි කිරීමක් සිදු කළේ නැහැ. කෙසේ වෙතත් රාත්‍රී 10:30 පමණ වන විට ඊට වඩා වෙනස් තත්ත්වයක් ඇති වුණා. ඒ වගේම මහා මාර්ගය අවහිර කිරීමට පටන් ගත්තා. ඒ වගේම දේපළවලට අලාභහානි සිදු කිරීම සිදු වුණා. මේ තත්ත්වය හමුවේ පොලිසිය හැටියට නීතියෙන් පැවරී ඇති බලතල අනුව බලය පාවිච්චි කිරීමට සිදු වුණා. ඒ අනුව ප්‍රථමයෙන්ම අවවාද කිරීම සිදු කළා. ඊට පසුව ජල විදින මගින් ජල ප්‍රහාර එල්ල කරනු ලැබුවා. එම ප්‍රහාරවලින් වැඩ පැවැත්වීමට නොහැකි නිසා පොලිසියට සිදු වුණා කඳුළු වායුව පාවිච්චි කරන්න. ඉන් පසුව බලය පාවිච්චි කිරීමක් සිදු කරන්න. කෙසේ වෙතත් හවස 6 සිට රාත්‍රී 10 නැත්නම් 10 මාර පැය 4 මාරක් ගතවන තුරුම ඒ සාමකාමී උද්ඝෝෂණයට ඒ වගේම අදහස් ප්‍රකාශ කිරීමේ
කටයුත්තට පොලිසිය කිසිමාකාරයක බාධාවක් කරේ නැහැ. කෙසේ වෙතත් ඉන් පසුව බලය පාවිච්චි කිරීමට සිදු වුණා. එයට හේතුව අදාළ යම් කිසි ප්‍රචණ්ඩකාරී පුද්ගලයින් එම සාමකාමී උද්ඝෝෂණය නීති විරෝධී රැස්වීමක් බවට පරිවර්තනය කර ගැනීමක් සිදු වුණා. එහිදී පොලිස් බස්රථ 3කට අලාභහානි සිදු වුණා. ඒ වගේම එක් බස්රථයක් ගිනි තබා විනාශ කර තිබෙනවා. දල වශයෙන් මෙම විනාශ කළ ඒ වගේම ගිනි තබා අනර්ථය සිදු කරන ලද දේපොළවල වටිනාකම රුපියල් මිලියන 39කට ආසන්න ප්‍රමාණයක් වන බවටයි වාර්තා වෙලා තියෙන්නේ. තවදුරටත් අපි ඉල්ලා සිටින්නේ සෑම අවස්ථාවකදීම ඔබේ ප්‍රකාශනයේ භාෂණයේ නිදහස ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තියෙන ප්‍රතිපාදන අනුව 14 වෙනි ව්‍යවස්ථාවේ තියෙන ප්‍රතිපාදන අනුව පාවිච්චි කරන්නට භුක්ති විඳින්නට හැකියාවක් තිබෙනවා. කෙසේ නමුත් එමගින් තව කෙනෙකුට අවහිරයක් වෙනවා නම් මාර්ග අවහිර වෙනවා නම් ඒ වගේම පොදු දේපොළවලට පුද්ගලික දේපොළවලට හානියක් සිදු වෙනවා නම් අකමැත්තෙන්වත් ශ්‍රී ලංකා පොලිසියට එවැනි අවස්ථාවකදී කටයුතු කිරීමට සිදු වෙනවා. සමාජ ක්‍රියාකාරකීන් සමාජ මාධ්‍ය ඔස්සේ කතාබහ වෙලා අනිද්දා ඒ කියන්නේ අප්‍රේල් 3 වෙනිදා රට පුරා ස්වාධීන විරෝධතා ව්‍යාපාරයක් සංවිධානය කරන්න ඒගොල්ලෝ සැරසෙලා ඉන්නවා. ඉතින් මේ විරෝධතා ව්‍යාපාරය ඊයේ නිර්හානිත වුණ ඉන්සිඩන්ට් එක වගේ නොවෙන්න මොන වගේ ක්‍රියාමාර්ගද ශ්‍රී ලංකා පොලිසිය අරගෙන තියෙන්නේ? කුමක් හෝ ආරක්ෂක වැඩපිළිවෙලක් සංවිධානය කරලා තියෙනවා. හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. දැන් ඇත්තටම අපි ඒක තමයි පුන කිව්වේ රටේ ජනතාවට සාමකාමී උද්ඝෝෂණ ව්‍යාපාරයක යෙදෙන්න අයිතියක් තියෙනවා. දැන් උදාහරණයක් හැටියට අපි ගත්තොත් එහෙම පාර බ්ලොක් වුණොත් එහෙම නැත්නම් රාජ්‍ය දේපොළවලට හානි වුණොත් කාගේ හරි පුද්ගලික දේපොළවලට හානි වුණොත් එවැනි අවස්ථාවලදී තමයි ක්‍රියා කරන්නේ. ප්‍රචණ්ඩකාරී වුණොත් අනිවාර්යෙන්ම ඒ සඳහා පොලිසිය ක්‍රියා කරන්න සිදු වෙනවා. ඒ සඳහා අපි සතුව අදාළ සැලසුම් තියෙනවා. ශ්‍රී ලංකා මහජන උපයෝගීතා කොමිසම අද ශ්‍රේෂ්ඨාධිකරණය හමුවේ මූලික අයිතිවාසිකම් පිළිබඳව පෙත්සමක් ගොනු කර තිබෙනවා. ඒ විදුලි උත්පාදනයට අවශ්‍ය ඉන්ධන විදුලි බල මණ්ඩලයට අඛණ්ඩව සපයන ලෙස බලශක්ති අමාත්‍යවරයාට නියෝගයක් නිකුත් කරන්නයි ලැබින්. මේ අතර හෙට දිනේදී දිවයිනටම බලපාන පරිදි පැය 8මාරක කාලයක් පමණක් විදුලි කප්පාදු කිරීමට අවසර ලබා දුන් බවයි මහජන උපයෝගීතා කොමිසම සඳහන් කළේ. අද දිනේදී දිවයිනටම බලපාන පරිදි පැය 12ක කාලයක් විදුලිය කප්පාදු කිරීම සඳහා මහජන උපයෝගිතා කොමිසම අවසර ලබා දී තිබෙනවා. ඒ අනුව A, B, C, D, E, F, P, Q, R සහ S කලාපවලට අලුයම 4 සිට පස්වරු 6 දක්වාත්, පෙරවරු 8 සිට මධ්‍යහ්න 12 දක්වාත්, පස්වරු 4 සිට මධ්‍යම රාත්‍රිය දක්වාත් විදුලිය විසන්ධි කෙරෙනවා. G, H, I, J, K, L, TUV සහ W කලාපවලට අද පෙරවරු 6 සිට පෙරවරු 8 දක්වාත්, මධ්‍යහ්න 12 සිට පස්වරු 4 දක්වාත්, පස්වරු 6 සිට මධ්‍යම රාත්‍රිය දක්වාත් පැය 12ක් විදුලි කප්පාදුව ක්‍රියාත්මකයි. MNO, XY සහ Z යන කලාප සඳහා විදුලිය කප්පාදු කෙරෙන්නේ අලුයම 5:30 සිට පස්වරු 9 දක්වා සහ පස්වරු 4 සිට පස්වරු 6 දක්වා කාලයේදී. මේ අතර ඉන්දියානු ණය ආධාර වැඩසටහන යටතේ ඩීසල් මෙට්‍රික් ටොන් 40,000ක් රැගෙන පැමිණි නෞකාව අද රාත්‍රියේදී දිවයිනට ළඟාවීමට නියමිතව තිබෙනවා. බලශක්ති අමාත්‍යාංශ ලේකම් KDR ඔල්ගා මහත්මිය සඳහන් කළේ එහි ඉන්ධන ගොඩබෑමේ කටයුතු ඉන් අනතුරුව සිදු කෙරෙන බවයි. මේ අතර අද දිනේදී පෞද්ගලික මගී ප්‍රවාහන බස් රථ ධාවනය අවම වනු ඇති බව ලංකා පෞද්ගලික බස් හිමියන්ගේ සංගමය පවසනවා. එහි සභාපති ගැමුණු විජේරත්න මහතා සඳහන් කළේ පවතින ඩීසල් හිඟය හේතුවෙන් පෞද්ගලික බස් රථවලින් 15% පමණක් ඊයේ දිනේදී ධාවනය කෙරුණු බවයි. කෙසේ වෙතත් ඩීසල් නොලැබීම හේතුවෙන් එය අද දිනේදී තවදුරටත් පහත වැටෙනු ඇති බවයි ඔහු සඳහන් කළේ. ඩීසල් නොමැතිවීම හේතුවෙන් අපනයන ආනයන බහලුම් ප්‍රවාහන රථ 75%ක් පමණ මේ වන විට ධාවනයෙන් ඉවත්ව තිබෙනවා. සමස්ත ලංකා බහලුම් ප්‍රවාහන රථ ඒකාබද්ධ සංගමේ සභාපති සනත් මංජුල මහතා සඳහන් කළේ මේ හේතුවෙන් අපනයන බහලුම් නියමිත වේලාවට නෞකා වෙත ප්‍රවාහනය කිරීමේ ගැටලුවක් මතුවී ඇති බවයි. මේ අතර මේ වසරේ මාර්තු මාසයේ මෙරට උද්දමනය 18.8ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. එමෙන්ම කොළඹ පාරිභෝගික මිල දර්ශකයේද 164.9 දක්වා ඉහළ ගොස් ඇති බවයි මහ බැංකු දත්ත මගින් අනාවරණය වන්නේ. මාර්තු මාසයේ ආහාර කාණ්ඩයේ උද්දමනය පසුගිය වසරට සාපේක්ෂව 130.1කින් ඉහළ යාමද විශේෂත්වයක්. එය 2019 වසර හා සැසඳු විට 42.2ක ඉහළ යාමක් ලෙස සැලකිය හැකියි. මේ අතර දේශීය වශයෙන් නිෂ්පාදිත සහ ආනයනික සිමෙන්ති කොට්ටයක මිල රුපියල් 500කින් ඉහළ නංවා තිබෙනවා. ඒ අනුව රුපියල් 1850ක්ව පැවති කිලෝග්‍රෑම් 50 සිමෙන්ති කොට්ටයක මිල රුපියල් 2350ක් දක්වා ඉහළ යනවා. ඇමරිකානු ඩොලරයට සාපේක්ෂව රුපියල අවප්‍රමාණය වීම සහ අමුද්‍රව්‍ය මිල ගණන් ඉහළ යාම මිල වැඩි කිරීමට හේතුවයි. ඒ අනුව පසුගිය නොවැම්බරයේ සිට මේ දක්වා සිමෙන්ති කොට්ටයක මිල 114කින් ඉහළ ගොස් තිබෙනවා.
පවතින අර්බුදකාරී තත්වයෙන් ගොඩේමට පාර්ලිමේන්තුවේ සියලු පක්ෂ නියෝජනය වන පරිදි අන්තර්කාලීන පාලන තන්ත්‍රයක් පිහිටුවන ලෙස ආණ්ඩුවේ පක්ෂ 11ක සමාජිකයින් අද ජනාධිපතිවරයාගෙන් ඉල්ලා තිබුණා. ඒ විශේෂ මාධ්‍ය හමුවක් ඇදවමින්. ඔබ අපි සියලු දෙනාම දන්නවා අපි ඉන්නේ සාමාන්‍ය තත්වයක නෙවෙයි. අපේ ඉතිහාසයේ අපි මුහුණ දී තිබෙන විශේෂිතම අර්බුදයට අපි අද මුහුණ දීලා ඉන්නේ. ඒ විදේශ විනිමය ප්‍රමාණවත්ව නොමැතිකම නිසා, විදේශවත්කම් සංචිතය හීන වීම නිසා, ශ්‍රේණිගත කිරීම වලින් අපි පල්ලෙහාට වැටලා තියෙන නිසා, ඒ වගේම අනෙකුත් හැම අංශයකින්ම අපි ආර්ථික මේ වශයෙන් දුර්වල මට්ටමකට වැටලා තියෙන නිසා අද තෙල් නැතුව, ගෑස් නැතුව, විදුලිය නැතුව අසරණ වෙච්ච ඉරණමකට මේ රටේ පොදු ජනතාව පත් කරලා තියෙනවා. මේ තත්වයෙන් මේ රට ගොඩ ගැනීමයි අවශ්‍ය. තව තවත් මේ රට වලට ඇදලා දැමීම නෙවෙයි අවශ්‍ය. මේ තත්වය පාවිච්චි කරලා මේ රටේ රෝස වසන්තයක් හදන එක නෙවෙයි කරන්න ඕනේ. එහෙම වුණොත් වෙන්නේ මේක තවත් වලපල්ලට ඇදගෙන වැටෙනවා මේ රට. රටක් වලපල්ලට ඇදගෙන වැටෙන්නේ නිකන් නෙවෙයි ජනතාවත් එක්ක. මේ අර්බුදයේදී සාමාන්‍ය උත්තර හරියන්නේ නැහැ. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයාගෙන් අපි ඉල්ලනවා ඔහු පත්කොට තිබෙන අමාත්‍ය මණ්ඩලය විසිරුවා හැරලා පාර්ලිමේන්තුවේ නියෝජනය වෙන පක්ෂ සමග සාකච්ඡා කරලා ඒකගත්වයකට ඇවිල්ලා ඒ සෑම පක්ෂයක්ම ඒකට එකග වෙන හැම පක්ෂයක්ම නියෝජනය වෙන ආකාරයට ඒ හැම එක්කෙනාගේම අදහස් වලට අහුම්කම් දීලා ගරු කරලා අන්තර්කාලීන පාලනයක් පිහිටුවන්න. ඒ අන්තර්කාලීන පාලනය මගින් අවශ්‍ය විධිමත් පියවර අරගෙන මේ අර්බුදකාරී තත්ත්වය පාලනයට නතු කරගෙන ගොඩාරන් හැකිතාක් ඉක්මනින් ඊට පස්සේ මහමැතිවරණයක් මේ රටේ පොදු ජනතාවට ලබා දෙන්න. වේදනාවෙන් කැකෑරෙන මිනිසුන්ට කිසියම් සහනශීලී බලාපොරොත්තුවක් දල්වන්න පුළුවන් වෙන්නේ ඒ විදිහේ පියවරකින් පමණයි. කොවිඩ් ආසාදිතයින්ට ඇතිවන පශ්චාත් කොවිඩ් සංකූලතා 200කට වැඩි සංඛ්‍යාවක් පමණ මේ වන විට හඳුනාගෙන ඇති බව ශ්‍රී ලංකා කායික රෝග විශේෂඥ වෛද්‍යවරුන්ගේ විද්‍යායතනය පවසනවා. එහි උපසභාපති කායික රෝග විශේෂඥ වෛද්‍ය නන්දන දික්මාදුගොඩ මහතා සඳහන් කළේ කොවිඩ් වෛරසයෙන් ආරක්ෂා වීමට නම් කොවිඩ් මර්ධන එන්නත ලබා ගැනීම අතිශය වැදගත් බවයි. ඊයේ මෙරටින් කොවිඩ් ආසාදිතයන් 178 දෙනෙකු වාර්තා වුණා. ඒත් සමග මෙරට සමස්ත කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව දැක්ුණේ 6,61,631ක් ලෙසයි. එමෙන්ම ඊයේ මෙරටින් තවත් කොවිඩ් ආසාදිත මරණ 4ක් වාර්තා වූ බව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා සඳහන් කළා. එලෙස මියගිය පුද්ගලයන් අතරින් 3 දෙනෙකු පිරිමි පුද්ගලයන් වන අතර අනෙක් පුද්ගලයා කාන්තාවක් වනවා. ඒ අනුව මෙරට සමස්ත කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව දැක්ුණේ 16,477ක් ලෙසයි. රෝගීන් සංඛ්‍යාව අඩුවීම නිසාත් ඒ වගේම මරණ සංඛ්‍යාව අඩුවීම නිසා රටේ පවත්නා වූ වෙනත් තත්ත්වයන් නිසා මේ කොවිඩ් රෝගය සම්බන්ධව ජනතාව තුළ තියෙන සැලකිල්ල අඩුවීමක් පෙන්නුම් කරනවා. නමුත් කොවිඩ් රෝගය වැළඳුනා මේ සරල රෝගයක් නෙමෙයි. දරුණු තත්ත්වයට පත් නොවුනත් කොවිඩ් රෝගය ඇති වුණාට පසු කොවිඩ් තත්ත්වය ඇතිවන්නට පුළුවන්. 200කට වැඩි රෝග ලක්ෂණ තියෙනවා. සමහර රෝගීන් මාස 6ක් 8ක් පසු වී වුණත් ඔවුන්ට මේ රෝග ලක්ෂණ සමග වෛද්‍ය ප්‍රතිකාර ලබා ගන්නට හේතු වන්නට පුළුවන්. නිරෝගී පුද්ගලයන් කොවිඩ් රෝගය වැළඳීමෙන් පස්සේ ඔවුන්ට අඩි කිහිපයක් ඇවිදීමේදී වෙහෙසකර තත්ත්වයක් ඇතිවන්නට පුළුවන්. අපි අවවාද කරනවා උදේවරුවේ වැඩිපුර ඔබගේ කටයුතු සූදානම් කරලා හවස් වරුවේ විවේක ගන්න. ඊළඟ ප්‍රධාන රෝග ලක්ෂණයක් තමයි පපුවේ කැක්කුම. එය කලින් නොතිබූ අලුතෙන් ඇති වූ පපුවේ කැක්කුමක් නම් ඔබ වෛද්‍යවරයෙක් වෙත යොමු වුණාම අත්‍යවශ්‍ය නම් පමණක් ඒ සිදු කළ යුතු පරීක්ෂණ අපි සිදු කරනවා. ඊළඟ ප්‍රධාන රෝග ලක්ෂණයක් තමයි කැස්ස. හොඳම දේ තමයි වෛද්‍ය සායනයට යොමු වෙලා සැලකිලිමත් වෙන එක. ඒ වගේම ස්නායුගත අනෙකුත් ප්‍රධාන ලක්ෂණයක් තමයි නිින්ද නොයාම. බොහෝ දෙනෙකුට එදිනෙදා තමන්ගේ කටයුතු කරගන්නත් අපහසු වෙන තරමට අමතක වීම ඇතිවන්නට පුළුවන්. මේ රෝග ලක්ෂණ උපවන කාලයක් තිබුණත් ඇත්තටම ඒවා සුව වන තත්ත්වයන්. ඒ නිසා මේ සම්බන්ධයෙන් බිය විය යුතු නැහැ. හොඳම දේ තමයි ඔබ වැක්සීන් එක බූස්ටර් එන්නත ලබා ගන්න. මේ අතර මේ වන විට වෛරසය ආසාදිතව රෝහල්ගතව ප්‍රතිකාර ලබන පුද්ගලයන් සංඛ්‍යාව 7,914ක් වන අතර වෛරසය ආසාදිතව සිට සුවය ලැබූ සමස්ත පුද්ගලයන් සංඛ්‍යාව දැක්ුණේ 6,37,240ක් ලෙසයි. තෝරාගත් ප්‍රාථමික පාසල්වල දරුවන්ට ලබා දුන් පෝෂණ ආහාර වේල සංශෝධනය කර නව චක්‍රලේඛයක් පසුගියදා නිකුත් කෙරුණා. ඒ අනුව එම වෙනස්කම් කිරීමට හේතු වූ කරුණු පිළිබඳ මාධ්‍ය දැනුවත් කරමින් ඊයේ අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම් මහාචාර්ය කපිල පෙරේරා මහතාගේ ප්‍රධානත්වයෙන් ප්‍රවෘත්ති සාකච්ඡාවක් පැවැත්වුණා. ඔබ කවුරුත් දන්නවා අපි පුංචි කාලේ අපිට විස්කෝත 3ක් දුන්නා. ඊට පස්සේ මහින්ද චින්තනය යටතේ ආහාර වේලක් විදිහට ප්‍රාථමික ශ්‍රේණි වලට විතරක් ලබලා දෙනවා. ඊට පස්සේ මේක පසු කාලීනව ප්‍රාථමික පාසල් වල සියලු දරුවන්ට දෙනවා. පාසල් 7000 කරනක් තියෙනවා. දරුවෝ 10,81,000ක් ඉන්නවා.
රුපියල් 30ක් තමයි මේ ආහාර වේලට දෙන්නේ. එතකොට මේ ආහාර වේල දවස් 5ක් දෙනවා සතියට. අපි කියමු තියනවා කියලා දවස් 200ක් විතර අනිවාර්යයෙන්ම අවුරුද්දකට මේ ළමයාට අවශ්‍ය ප්‍රෝටීන් ප්‍රමාණයත් වගේම ළමයාට අවශ්‍ය කැලරි ප්‍රමාණයත් අනුව තමයි සෞඛ්‍ය අමාත්‍යාංශයේ නිර්දේශ මත තමයි මේ කටයුත්ත කරන්නේ. සියලුම සැපයුම්කරුවෝ මේ පිළිබඳ ඔවුන්ට තියෙන අපහසුතාව අපිට ඉල්ලීම් කරනවා. එතකොට ශනිකව මේ මිල අපිට වෙනස් කරන්න බෑ. රුපියල් 30 ගානේ 1,81,000කට බිලියන 6.4ක් අපිට අවශ්‍ය වෙනවා අවුරුද්දට. එතකොට මේක එක රුපියලකින් වැඩි කරොත් එහෙම අපිට හිතාගත්ත හැකි අවුරුද්දකට අපිට යනවා රුපියල් මිලියන 1000කට එහා පැත්තේ. එතකොට සෞඛ්‍ය අමාත්‍යාංශයේ ඒ නිර්දේශය එන්නේ මේක අවම වශයෙන් රුපියල් 45ක්වත් කරන්න කියලා. නමුත් සැපයුම්කරුවෝ කියලා කියන්නේ රුපියල් 30-60 කරන්න කියලා. එතකොට අපි මේක කළමනාකරණය කරගන්නකම් අතිශය తాවකාලික විදිහට දරුවන්ට කෑම වේල ලබලා දෙන විදිහටත් සැපයුම්කරුවෝ ටික අපි රඳවා ගන්න ඕන විදිහටත් තමයි මේ විදිහට නිර්ණායකයක් ඉදිරිපත් කරේ. දැන් මම හිතන්නේ අපි හැමෝම දැනගන්න ඕනේ අපි මේක නවත්තන එක නෙමෙයි අපි මේක පවත්වාගෙන යන්නනේ හදන්නේ. මේ කාටත් අසීරු අවස්ථාවක මේක පවත්වාගෙන යන්න හදනකොට යම්කිසි පොඩි දේවල් අපි වෙනස් කරලා පෝෂණ මට්ටම යම් තාක් ගානකට පවත්වාගෙන යන්න අදහස් කරන්නේ මේක ක්‍රියාත්මක කිරීමේ අවශ්‍යතාවය තව දුරටත් ක්‍රියාත්මක අඛණ්ඩව පවත්වා ගැනීමට අවශ්‍ය නිසා මේක යම්කිසි විදිහකින් සම්පූර්ණයෙන්ම කැඩිලා එහෙම වගේ එකක් වුණොත් එහෙම මේකේ ලොකු හානියක් වෙනවා. අපි දන්නවා පොඩි ළමයින්ට මේක ඉතාම වැදගත්. ඒ හන්ද සෞඛ්‍ය අමාත්‍යාංශය හැමතිස්සෙම අධ්‍යාපන අමාත්‍යාංශය කරන්නේ මොකද්ද කියන එක හරියටම අපි පස්සෙන් ඉන්නවා. තරංගය අතහැරේ ජයග්‍රහණය. අපි කියන්නේ ඒ ගැන. මේ සිදුවීම පුංචි සිදුවීමක් වගේ ඔබට පේන පුළුවන්. ඒත් හොඳින් බැලුවම සිදුවීම ඇත්තටම සංවේදී කාරණයක්. දරුවන් පිරිසකට පාසලේදී ලැබෙන ක්‍රියාකාරකමක් තමයි මේ. හැම දරුවෙක්ම තමන්ට පුළුවන් විදියට දුවන්න පටන් ගත්තා. එක් අන්තයකට දුවන දරුවෙක් ආයෙත් එන්නේ තමන්ගේ ඊළඟ සගයට දුවන්න අවස්ථාව ලබා දෙමින්. ඒත් එක් පුංචි දරුවෙක් දුවන්නට නොහැකිව තනි වෙලා. ඇත්තටම නැහැ. ඇය තනි වෙලා නැහැ. බලන්න, ඇයට තරංගය බාර දෙන්න එන මිතුරා ඇය ළඟ නතර වුණා. ඇගේ රෝදපුටුව තල්ලු කරගෙන ඔහු නැවතත් තරංගයේ යෙදෙනවා. ඇයටත් මේ තරංගයේ උරුම බව මේ පුංචි දරුවා කියා දෙනවා. තරංගය අවසන් කරන තැන දක්වාම. ඒකයි අපි මුලදි කිව්වේ මේ සිදුවීම පුංචි සිදුවීමක් වුණත් ඇත්තටම සංවේදී කාරණයක් කියලා. මිතුරුකම කොයිම වෙලාවකවත් අත් නොහරින තැන තරගය පස්සෙ කලා මිතුරුකම ඉස්සරහට එනවා. පුංචි හිත්වල ලස්සනකම ගැන මේ හිත අපිට ආයෙත් මතක් කරනවා. පුළුවන් හැම තැනකදිම අනෙක් කෙනාට බැරිවෙන තැනකදී පුළුවන් විදියට උදව් කරන්න පුළුවන් නම් ඔබටත් මිතුරුකමේ අරුත පසඳින්න පුළුවන්. අනෙකා වෙනුවෙන් පෙනී සිටින හැම තැනකම ඔබ ජයග්‍රාහකයෙක්. තරගයකින් දිනන්න ඕනේ නෑ. මොකද තව කෙනෙක් පරාජය කරලා ලබා ගන්න පුළුවන් ජයග්‍රහණයක් නැහැ. තමන් ඉස්සරහට යන එක, තව කෙනෙක්ට ඉස්සරහට යන්න උදව් කරන එක. එතන තමයි ජයග්‍රහණය. දැන් අවධානය විදෙස් පුවත් වෙත. පාකිස්තානු අග්‍රාමාත්‍යවරයාට එරෙහි විශ්වාස භංගයට ඇමරිකාවේ අතපෙවීමක් ඇති බවට පාකිස්තානු අග්‍රාමාත්‍ය ඉම්රාන් ખાන් විසින් සඳහන් කළ බව විදෙස් මාධ්‍ය වාර්තා කළා.
පාකිස්තානු අග්‍රාමාත්‍ය ඉම්රාන් කාන්ට එරෙහිව ඉදිරිපත් කර ඇති විශ්වාසභංගය පරාජය වූහොත් දැඩි ප්‍රතිවිපාක ඇතිවිය හැකි බවට වන නිවේදනයක් එක්සත් ජනපදය විසින් නිකුත් කර ඇති බව විදේශ මාධ්‍ය වාර්තා කර තිබෙනවා. එමෙන්ම ඒ සම්බන්ධයෙන් පාකිස්තාන ජාතික ආරක්ෂක කවුන්සිලය සිය විරෝධය පළ කර ඇති බවයි වාර්තා වන්නේ. තමා බලයෙන් පහ කිරීම සඳහා විදේශීය කුමන්ත්‍රණයක් ක්‍රියාත්මක වන බවට පාකිස්තාන අග්‍රාමාත්‍ය ඉම්රාන් කාන් විසින් ඊයේ ප්‍රකාශයක්ද නිකුත් කරනු ලැබුවා. ඒ අනුව ඒ ඇමරිකා එක්සත් ජනපදයේ බවට සිතන බවයි පාකිස්තානු අග්‍රාමාත්‍යවරයා සඳහන් කළේ. කෙසේ නමුත් එක්සත් ජනපද රාජ්‍ය දෙපාර්තමේන්තුව එම චෝදනා ප්‍රතික්ෂේප කර තිබෙනවා. රුසියාව විසින් යුක්‍රේන ආක්‍රමණය ආරම්භ කළ පසුගිය පෙබරවාරි 24 වනදා පාකිස්තාන අග්‍රාමාත්‍ය ඉම්රාන් කාන් රුසියාවේ මොස්කව් නුවර ක්‍රෙම්ලින් මන්දිරයේදී රුසියානු ජනාධිපති ව්ලාදිමීර් පුටින් හමුවීම ඇතුළු හේතු ගණනාවක් ඊට මුල් වී ඇති බවයි විදේශ වාර්තා සඳහන් කළේ. මේ අතර ඇෆ්ගනිස්තානයේ මිලියන 9කට අධික ජනතාව සාගතයකට ගොදුරු වීමේ අවදානමක් පවතින බව එක්සත් ජාතීන්ගේ මහලේකම් අන්තෝනියෝ ගුටේරස් පවසනවා. ඔහු සඳහන් කළේ එරට ආර්ථිකය මේ වන විට මුළුමනින්ම පාහේ කඩාවැටී ඇති බැවින් ජගත් සංවිධානය සහ එහි පාර්ශවකරුවන් ජීවිත රැකගැනීමට සහ සහන ලබාදීමට පියවර ගත යුතු බවයි. පසුගිය වසරේ අගෝස්තු මාසයේ තලේබාන්වරුන් යළි බලයට පැමිණීමෙන් පසු එරට විදේශවත්කම් තහනම් කිරීමට ඇමරිකා එක්සත් ජනපදයේ ඇතුළු බටහිර රටවල් පියවර ගැනීම මෙම සාගතයට හේතු විය හැකි බවයි විදේශ වාර්තා පෙන්වා දෙන්නේ. මේ අතර එක්සත් රාජධානය තුළ සිදු කළ පර්යේෂණයක් මගින් කොවිඩ් වෛරසය නැවත ආසාදනය වීමේ අවදානම ඔමික්‍රෝන් ප්‍රභේදයේ මගින් ඩෙල්ටා ප්‍රභේදයට සාපේක්ෂව දසගුණයකින් වැඩි කර ඇති බවට අනාවරණය කර තිබෙනවා. ඔමික්‍රෝන් ප්‍රභේදය ලොව ප්‍රමුඛ ප්‍රභේදයේ බවට පත් වූ 2021 වසරේ දෙසැම්බර් මාස 20 වනදා සිට 2022 වසරේ මාර්තු මාස 20 වනදා දක්වා කාලය තුළ සිදු කළ සමීක්ෂණයකින් ඒ බව අනාවරණය කර තිබීම විශේෂත්වයක්. ඔමික්‍රෝන් ප්‍රභේදය නැවත ආසාදනය වීමේ අවදානම වෙනත් ඕනෑම පෙර ප්‍රභේදයකට වඩා බෙහෙවින් වැඩි බැවින් එන්නත් කළ අය එන්නත් කරණයට යොමුවීම එම තත්ත්වය මගහැරීමට ඇති එකම විසඳුම බවද විදේශ සෞඛ්‍ය වාර්තා පෙන්වා දී තිබෙනවා. හෙට අප්‍රේල් 2 වෙනිදා ලෝක ඔටිසම් පිළිබඳ දැනුවත් කිරීමේ දිනය සෑම වසරකම අප්‍රේල් 2 වෙනිදාට යෙදී තිබෙනවා. සමස්ත ලංකා බෞද්ධ සම්මේලනය මගින් බෞද්ධ තොරතුරු පරීක්ෂා කිරීම සඳහා පරීක්ෂණ සභාවක් පත්කර ඇත්තේ 1954 වසරේ අප්‍රේල් මාස 2 වන දිනයි. රාජ්‍ය දෙව සංස්ථාව පිහිටුවා ඇත්තේ 1968 වසරේ අප්‍රේල් මාස 2 වන දිනයි. සෑම වසරකම ලෝක ළමා පොත් දිනය යෙදී ඇත්තේ අප්‍රේල් මාස 2 වන දිනටයි. ඒත් සමගින් ශ්‍රද්ධා ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත් වෙනවා. හමුවෙමු හෙටත් සවස 6:30ට. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණ වන්න.